අයිබුවන් දරුවනි 11 ශ්‍රේණිය විද්‍යාවිෂයේ 4 වෙනි එකකේ තමයි තරංග හා ඒවා යෙදීම. ඉතා වැදගත් පාඩමක් දරුවනි මොකද එදිනදා ජීවිතයේදී අපි බහුලව තරංග භාවිත කරන නිසා. ඒ වගේම මේ ඒකකය භෞතික විද්‍යාව කියන කොටසට අයිති වෙනවා. මම මේ පාඩම ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට වෙන් කරලා තියෙනවා. අද අපි ඒකේ පළවෙනි කොටස මේ විදිහට පටන් ගමු. अभी मुलिम कथाकोनी पुते मुखदमे तरंगी कीन के इतकोट मेव सा जीवित विविध अवस्थावल वाल अर्दकीन अभी तरंग्यक्यन की अर्थदक्यम गुते तरंग्यक्या मध्यग्दिगेहो अवकाशे गमनक कल भीमा अब मेन मे विधि तरंग्यकंड पुलवा अभी यदिंदा जीवित तरंग अत्य तंगेर पड़ कथाकर उदाहरण विधिट वाल व्यवग्गावीन गमन कर मुहतक वाल दकीन एगे निशल निशल जल पृष्ठ वाल दकीं लभिंडे वाल मेकड़ गलाक विसीकते वाल दकीन गल विस तन वृत्ताकार रलित अतिवेला गमन करना मुखद उतने अरे जल पृष्ठ गलाक विसीगरपुनी सा जल पृष्ठ के कलबीम कतिवेला कलबीम जलकीन मध्य दिगे गमन की सिद्ध होना इत का मेघ तम जल तरंग विधि हंधुरा विधिम अब पुंज क्रियाकारक गेदर दूनकर पुलवा वाल अणुअरगन एकेलवरा गसकट बेंदला अनेकलवरी अलगन एकेलवर इहल पहल चलने वाला मे मे रूपे पेनला विधियट पुते दकींड पुलवा कमे दिगे तरंग्या गमन करतकोट मेवेला उपते अर अभी अति इहल पहाल चलने लनुव अतिवेन कलबीम लनुव कीन मध्य दिगे इधर गमन करीमक्त मे सिद्धवे ऐन अब तेरीवने मेन मेकीन तरंगी अक्की एक मध्य दिगे वेन्न पुलव अवकाश दिगे वेन्न पुलव गमन कर कलबीम अक्की मंगिता अब तेरला ओतम तरंगी अक्की मुखाद कीन पीलबंद अब दिंड पुलवा हूद मारत दीम ඊළඟට අපි කතා කරන්න ඕනේ මේ තරංග වර්ගීකරණය ගැන. එතකොට තරංග ගත්තාම පුතේ අපිට මේ පාඩමේදී ප්‍රධාන තරංග ආකාර දෙකක් අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ තමයි යාන්ත්‍රික තරංග අනික තමයි විද්‍යුත් චුම්බක තරංග. එතකොට මෙහෙම තරංග ප්‍රධාන ආකාර දෙකකට අපි වර්ගීකරණය කරන්නේ කොහොමද? ඒ අපි ඉගෙන ගන්න කාර්යයක් තමයි මින් ඉදිරියට පුතේ සමහර තරංග ගමන් කිරීමට මාධ්‍යයක් අත්‍යවශ්‍යයි. ඒ කියන්නේ අර මම කිව්වනේ කැළඹීමක් කියලා. ඒක මාධ්‍ය දිගේ වෙන්නත් පුළුවන්, ඒක අවකාශයක් තුලින් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට තේරෙන වැඩි පුතේ සමහර වෙලාවට මාධ්‍යයක් දිගේ ගමන් කරන කැළඹීමක් නම් එහෙමක් නැත්නම් තරංගයක් නම් අනිවාර්යයෙන්ම ඒ තරංගයේ ප්‍රචාරණයට, ඒ කියන්නේ ගමන් කිරීමට, එහෙම නැත්නම් සම්ප්‍රේෂණයට මාධ්‍යයක් අත්‍යවශ්‍ය බව. එහෙනම් තරංග ප්‍රචාරණයට මාධ්‍යයක් අත්‍යවශ්‍ය වීම හා නොවීම කියන කාරණේ මත තමයි පුතේ අපි මේ විදිහට තරංග ප්‍රධාන ආකාර දෙකකට වෙන් කරන්නේ. එහෙනම් අපිට පුළුවන් ප්‍රධාන තරංගාකාර දෙකක් හඳුනගන්න. එකක් යාන්ත්‍රික තරංග, අනික විද්‍යුත් චුම්බක තරංග. එහෙනම් මේකේ යාන්ත්‍රික තරංග කවුද? යාන්ත්‍රික තරංග කියන්නේ ප්‍රචාරණය වීම සඳහා නැත්නම් ගමන් කිරීම සඳහා මාධ්‍යයක් අවශ්‍ය වන තරංග අන්න අපි කියනවා යාන්ත්‍රික තරංග. ඒතර අපි දැන් මේ කලින් කතා කරපු ලණුවක් දිගේ ඇතිවන තරංග, ජල පෘෂ්ඨයක ඇතිවන ජල තරංග, මොනවා සියල්ලම පුතේ යාන්ත්‍රික තරංග වෙන්න ඕනේ. මොකද ඉතින් ජලයේ රැලි ඇති වෙන්නේ නැහැ ජලයේ කියන මාධ්‍ය තිබ්බේ නැත්තම්. එහෙම නේද? ඒවට අපි කියනවා යාන්ත්‍රික තරංග. ඒ වගේම මොකද ප්‍රතිවිරුද්ධ අර්ථ දැක්වීම ගත්තොත් පුතේ. ඒ කියන්නේ ප්‍රචාරණය සඳහා මාධ්‍යයක් අවශ්‍ය නොවන තරංග තියෙනවා. අන්න ඒ තරංග වලට අපි කියනවා විද්‍යුත් චුම්බක තරංග කියලා. अन्न वट अभी विद्युत चुंबक तरंग यदि मे तरंगाकार दिखम गमुरी कथाकर तीन एक यांत्रिक तरंग इसलाम कथाकर मे यांत्रिक तरंग नवतपीट आकार दिखट बेदागंड पुलवा यवाई तीर्यक तरंग एवगेम अन्वायाम तरंग यदि मुखग्दमे तीर्यक तरंग मुखग्दमे अन्वायाम तरंग मे दिखोटासी पुते यांत्रिक तरंग नम अनिवार्यम मे दिवर्गेटम गमन किसंद हेमंत प्रचार निसंद माद्यक अत्यावश्यक है भाई अभी इधर टीका गवा मे तरंगे गमन करे मध्य अंशु कंपनी दिशा वक्ती
आंगे मध्य अंशु कंपन दिशा अनुतम अभी तीर्य तरंग अन्वायाम तरंग विधियट प्रधानाकारी यांत्रिक तरंग वर्गक्रीम सिद्धकरण अभी मे यांत्रिक तरंग ज्ञान तवदुरटा गंभुरी कथा करमु हरिपुते दवा यांत्रिक तरंग की प्रचार निसदा माध्य कावश्यम तरंग कीला इधे यांत्रिक तरंग मम की प्रधानाकार बिदनपूलवांग तीर्याक तरंग सह अन्वायाम तरंग कीला इतकोट मुकदमे तीर्याक तरंग की तरंगे गमन करने दिशावट लंबकव माध्यांशु कंपने वाणा मेत माध्यांशु चलने वाणा अन्पीकना तीर्याक तरंग तेजोड़ मेन मे विधि मे रूप सरहने के पेनलातीनवा मे नीलपाट ईतल पेनवा तरंगे गमन करने दिशाव इट लंबक वंदलतीन मेन मे रोसपहतील पेनलातीनवा अंशु चलते वन दिशाव ऐना मेन मेवागे तरंग वर्टपिकी तीर्याक तरंग उदाहरण गम जलपृष्ठ के अतिवन तरंगत् तीरस लगे अतिवीच तरंगत् पुते मे मेद तीर्याक तरंग विनवा एवगेम अन्वायाम तरंगेर कथागरोत् मेमत यांत्रिक तरंग आकार मेहदी सिद्धवेन्नी तरंगे गमन कर दिशावटम तरंगे गमन कर दिशावटम ये दिशावट सामांतर अंशु कंपनी विमक्त में सिद्धवेन्नी दें वाले मैं पेला तीन रूपसराने पेनाने स्लिंक याक वाले पेन मैं स्लिंक याक मे विधियाट चलने कोट अब पेनवा मे के तरंग याक इधरेट गमन करना भाव मे दिशावट गमन करना भाव पेनवा हेब एत्र मे स्लिंक हेदलतीन मध्य अंशु इकमतन दिपेत्र मेहिम मुखदेन्नी अन्न कंपनी विमक सिद्धेन इतना तरंगे गमन कर दिशावटम सामांतरवतम मध्य अंशु कंपनी विमक सिद्धवेन्नी आंग हिम तरंग वोल्ट अपिकीनवा अन्वायाम तरंग इधर इगन गन्व ध्वनि तरंग वाते तुलिंग हिम गमन करन अने ध्वनि तरंग अन्वायाम तरंग विशेष अक्वत अब तेरुंगंड पूर्वांग वेनवा इतना मेतमी प्रधान वसें अपट वर्गीकरण वर्गीकरण पुलवांग आकार दिख मेन मेकिन यांत्रिक तरंग मुनवाद तीर्य तरंग सह अन्वायाम तरंग विधियट इतना मे संबंधी वर्ल्ड मे दिखे तीन विनस मंगितरमा पेहदली अति एवगेम विद्यागार उपकरण मगिन अपिट निरीक्षण करंट पुलव तीर्यक सह अन्वायम तरंग एतिवनाकारे पिलिबंद तेंगवाड में उड रूपें पेन्नानी पुते तीर्यक तरंग्यक स्लिंक्यक दिगे एतिवनाकारे एतो कोट वाड़ पेन वेती में स्लिंक्य दिगे तीर्यक तरंगे यानकोट स्लिंक्य हदलतीन माध्यांशु मेहम इहल पहल दोलने विमक्तमा सिद्धवेन्नी इधर तरंगे गमन करे मे दिशावट मध्यांशु कंपनी नीट लंबक दिशावट अन्वाड़ तेरना मे तीर्यक तरंगिक लक्षण इतकोट योग्य पहाल रूप तरंग वाले पेन व्यक्ति मे तरंगे इधरट गमन करनावा हेब मे मध्यांशु इकमतन तम मेहिम धोलने वीमक सिद्धवेन्नी हेब तरंगे गमन कर दिशावट सामांतर इधर मेकिन तेरन व्यति ओयालट मे तरंग दिखी तीन विनस इतकोट तेरूंगण तीर्यक तरंगिक गत्ताम तरंगे गमन कर दिशावट लंबको माध्यांशु कंपनी विनवा एवगेम अन्वायम तरंगे गद्दी तरंगे गमन कर दिशावट सामांतर माध्यांशु कंपनी विमक सिद्ध विनवा तब वेदगत कारण मतक त्यागन पुते एतमाय मे तरंग मगिन शक्ति एकतन तव तन गमन करकेट विवाद ने हेब मतक त्यागत कारण तमाय तरंग गमन करद्यक दिगे मध्य अंशु नंग इक्के तनक सिर तवत् तनक गमन किरीम सिद्धवेन्नी ने दंगवाड़ पेन मे मे स्लिंकी मिथन तीन मध्य मिथन हेदल तीन अंशु खवदवत मिथिन तीन ने हेब मध्य अंशु इक्के तनक तवत् तनक गमन नुकराट मध्य अंशु इक्कम तन मुकदवेन्नी कंपनी वीमक सिद्धवेना मे विदियट तीर्यक तरंग वल नंग तरंग गमन कर दिशावट लंबको मध्य अंशु कंपनी वेनवा अन्वायम तरंगिक नंग तरंग गमन कर दिशावट सामांतर माध्यांशु मे विद्य कंपनी विमक सिद्धवेन्न पुलवा इतकोट मे तीर्या सह अन्वयाम तरंग तीन तावन सज्ञन कथागृत्ते सामान्य मे कि तीर्यक तरंग गत्ताम तीर्यक तरंग अतिवेन्नी गण सह द्रवकीन माध्यान्वल पमनाय इतर वायुमाध्य पुते तीर्यक तरंग अतिवीमी हकियावक ने हेबई मे मेकन अन्वयाम तरंग
ගන ද්‍රව වායු කියන මාධ්‍යන් ත්‍රිත්වය තුලින්ම ඇතිවීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ මේ විදිහට දැන් කතා කරලා ඊට පස්සේ ඔයාලට මේ තරංග සම්බන්ධයෙන් මූලික අවබෝධයක් ලැබිලා ඇති. අපි ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ තරංගයක චලිතය හා සම්බන්ධ වෙන භෞතික රාශි සම්බන්ධයෙන්. එතකොට තරංග සම්බන්ධයෙන් කතා කරනකොට පුතේ ඇත්තරම තරංග හා චලිතය සම්බන්ධ වෙනවාද? ඔව්. අපි දැක්කා අර මාධ්‍යයක් දිගේ තරංගය ගමන් කරනකොට පුතේ මාධ්‍යයේ අංශු චලිතයකට සහභාගී වෙනවා. එහෙනම් ඒ චලිතය විස්තර කරන්න අනිවාර්යයෙන්ම ඒ හා සම්බන්ධ භෞතික රාශි කිහිපයක් තියෙන්න ඕනේ. ඒ භෞතික රාශි කිහිපය තමයි අපිට විස්තරය, ඒ වගේම ආවර්ත කාලය, ඒ වගේම සංඛ්‍යාතය, ඒ වගේම තරංගායාමය, තවත් එක් රාශියක් නම් තරංගයක වේගය. මෙන්න මේ කියන රාශීන් සම්බන්ධයෙන් අපිට කතා කරන්න සිද්ධ වෙනවා. එතකොට පුතේ මම මේ ඔයාලට පෙන්නන්නේ තරංගයක් ගමන් කරනකොට කිසියම් මාධ්‍යයක් දිගේ මාධ්‍යයේ තිබූ එක අංශුවක විස්ථාපනය, එක අංශුවක විස්ථාපනය කාලයත් එක්ක වෙනස් වෙච්ච හැටි. එතකොට ඔයාලට පේන ඇති මේ තරංගාකාර හැඩයක්මයි මේ ප්‍රස්ථාරයේ තියෙන්නේ. මේ ප්‍රස්ථාරයේ තියෙන තරංගාකාරයේ හැඩයක්මයි ඔයාලට පේනවා ඇති. එතකොට ඔයාලට පේනවා ඇති අංශුව මැද පිහිටීමේ තියෙන අක්ෂය තමයි මේ පෙන්වන්නේ. එතකොට මැද පිහිටීමේ ඉඳන් උපරිම විස්ථාපනයක් කරලා ආපහු හිටපු තැනට ඇවිල්ලා ආපහු අනෙක් දිශාවට උපරිම ඍණ විස්ථාපනයක් කරලා ආපහු හිටපු තැනට එනවා මේ. අපි වොන් ඔයකට කියනවා එක දෝලනයක් නැත්නම් එක කම්පනයක් කියලා මේ. ඊට පස්සේ ආයෙත් අර සුපුරුදු විදිහට මේ තව කම්පනයක්. මේ තව දෝලනයක්. එහෙම නැත්නම් කම්පනයක්. ඒතර මෙතන දෝලන තුනක් සම්පූර්ණයෙන් ඇදලා තියෙනවා. ඒතර මේක තමයි දිගින් දිගටම සිද්ධ වෙන්නේ. ඒතර මේ ඇසුරින් අපිට පුළුවන් දැන් තරංගයක චලිතය හා සම්බන්ධ භෞතික රාශීන් ටික පෙන්වලා දෙන්න. බලන්න පුතේ මෙතන ඔයාලට විස්තරය කියන එක පෙන්ලා තියෙන්නේ මෙන්න මේ පැත්තේ. මේ පැත්තේ විස්තරය පෙන්වලා නැහැ. ඔතන විස්තරයෙන් ඇත්තටම පෙන්වන්නේ මොකක්ද කියලා ඔයාලට දැන් තේරලා ඇති. විස්තරය කියන්නේ පුතේ තරංගයක චලිතයට සහභාගී වෙන අංශුවක් එයාගේ මැද පිහිටීම මේ මැද පිහිටීමේ සිට සිදු කරන උපරිම විස්ථාපනය මේ උපරිම විස්ථාපනය තියෙන මෙතෙන්ට. අන්නේ උපරිම විස්ථාපනයට අපි කියන විස්තරය කියලා. එහෙනම් තරංගයක චලිතයට සහභාගී වෙන අංශුවක් එයාගේ මධ්‍ය පිහිටීමේ ඉඳලා सिद्ध करन उपरीम विस्थापनेट अन्न विस्तार पुते दनिंडोन देखा मेकोट विस्थापन अग्न कथाकरा विस्थापन मैं अंतर्जाति मीटर सा विस्तार मेनगनीम मीटर वाले सिद्धुकल युतुन विस्थापन इवगेम इला कथाकरण मे शीर्ष के अग्न मे वाले पेन शीर्ष इधर पुते शीर्ष तीन मे विधि मे මේ කඳු මුදුන් වගේ පෙන්ලා තියෙන මේ තමයි ශීර්ෂය. ඒතර ශීර්ෂය කියන්නේ කොතන තියෙන ලක්ෂයක්ද පුතේ? අර තරංගයක චලිතයට සහභාගී වෙන මාධ්‍ය අංශුවක් උපරිම විස්ථාපනයක් ළඟා කරගන්න ස්ථානය තමයි මෙන්න මේ ශීර්ෂය කියලා අපි පෙන්වන්නේ. ඒතර පුතේ මේ ශීර්ෂවලදී තමයි මාධ්‍ය අංශුවක් උපරිම විස්ථාපනයක් ලබා ගන්න. ඒ වගේම පුතේ මේ යට තියෙන මේ නිම්න. ඔයාලට පේන ඇති මේවා නිම්න. මේ නිම්න. ඒතර නිම්න කියන්නේ මොන වගේ ස්ථානයක්ද? එතන නිම්නයක් කියන්නේ පුතේ අර මාධ්‍යයේ තරංගයක චලිතයට සහභාගී වෙන මාධ්‍යංශුවක් උපරිම ඒ කියන්නේ ඍණ විස්ථාපනයක් එහෙම නැත්නම් අවම විස්ථාපනයක් ලබා ගන්න ස්ථානය තමයි පුතේ නිම්නය කියන්නේ මේ අන නිම්න. එතන නිම්න තියෙනවා ශීර්ෂය තියෙන අපිට පේනවා. ඊළඟට මම කතා කරනවා මේ තරංග ආයාමය කියලා දෙයක් ගැන. එතන මොකද්ද මේ තරංග ආයාමය කියන්නේ? තරංග ආයාමය කියන එක අපි සරල වර්ථ දක්වනවා අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර. ඒතර අනුයාත ශීර්ෂ දෙකක් කියන්නේ එක ළඟ පිහිටි ශීර්ෂ දෙකක් මෙයා මෙයා. ඒතර මේ දුරට සමානයි කියලා සමහරු කියනවා. ඒ වගේම අය අපිට කියන්න පුළුවන් තරංගායාමයේ අනු මෙන්න මෙහෙම අනුයාත නිම්න දෙකක් අතර. අනුයාත නිම්න දෙකක් කියන්නේ පුතේ එක ළඟ තියෙන නිම්න දෙකක් අතර දුර. එහෙමත් කියන්න පුළුවන්. ඕක කොහොම කිව්වට ඇත්තම තරංගායාමයේ කියන්නේ මොකක්ද? තරංගායාමයේ කියන්නේ පුතේ තරංගයක චලිතයට සහභාගී වෙන අංශු අතරින් එකම චලිත ස්වභාවයේ තියෙන අනුයාත අංශු දෙකක් අතර දුර. ඒතර පුතේ මෙන්න මේ කියන ස්ථානයටයි මෙන්න මේ කියන ස්ථානය සලකන්. මේ මේ එක දෝලනයක් සම්පූර්ණ වෙන ස්ථානය. මෙන්න මෙතන අංශුවේ චලිතෙමයි මෙන්න මෙතනක් තියෙන. ඒතර මේ ස්ථාන දෙකේම අංශුවේ චලිත ස්වභාවය එකයිනේ. එහෙම නේද?
राइट इधर में शीर्षक मत मे शीर्षे मिथन अंशु तीन मुहते सह मिथन तीन मुहते अंशु चालित स्वभाव सामान है तो ये देखा दूरतम अभी गाने कवर विधि मेन मे की तरंगायाम विधि ऐसा अब तेन तरंगायाम सरल मधुन पुल इक दोलन हाँ ऐन तरंगे चलते सहभाग इक अंशुआ इक दोलन संपूर्ण किरी हाँ मे गमन कर दूरतम अपिकी मुखद तरंगायामी मेन तरंगायामी इधर तरंगायामी की अन्नी पुते माध्य अंशुआ एक दोलन या संपूर्ण किरी मे दी मे एक दोलन या संपूर्ण किरी मे दी गमन कर दूर टापिकी कऊद तरंग आयाम एक संकेत वर्णवा लैम्डा की अक्षर हर ये तरंग आयामी इला मैं कथाग्रंट तीनवा इला मैं कथाग्रंट तीनवा मुखदमी आवर्त काले तपिना कालावर्त टी अकुरी संकेत कैपिटल टी एन कालावर्त की दमी बल नीलपाट मिन्न मेतम इक दोलनिया मे इक दोलनिया इक दोलनिया संपूर्ण ग्रंट गत काले टपिकेनाते कालावर्त एम आवर्त काले मुकदमे कालावर्त आवर्त काले की इक दोलनिया संपूर्ण किरीमट गत काले इवा मेक दोल संपूर्ण गिरी गिवायन दुरटतम अपिकी तरंगाया इतने मेन कालावर्ते इतने तेरन काले मैं अंतर्जाति कोशिंग पीलिगे तत्पर इस कालावर्ते मनीम सिद्धकर अनिवार्य तत्पर वलींबव वाल पेन इतने भी मूलिक भौतिक राशि तो मम्मे विस्तर करानी इतने तवत् राशि की हिपेपे वेदगत्वा अनेकित संख्या राशि इतकोट संख्याते पुते मेन मेकन आवर्त काले पटल गंडिप कालावर्त इतकोट वाले मदगति मंग आवर्त काले कालावर्त की मम वाले इक दोलन या संपूर्ण किरी मट गतवन काले इक दोलन या संपूर्ण किरी मट गतवन काले इतकोट एक मणिने तपर वली इतकोट मुखग्नि संख्याते संख्याते की अन्नी ఏకక కాలికది సిద్ధు కర్ణ దోలన సంఖ్యావ ఏ కియన్నే ఏకక కాలిక కాలిక అనుపుతే కాలేమైన ఏకక వలින් ఏకక ఎకక్ కాలేమైన అంతర్జాతిక ఏకక తప్పర నిసా අපි ఏకక కాలి విదిర బహు వేలవడ సలగనే తప్పర ఏక మే తప్పర ఏకక కాలి మే బలన్ మే దక్కా మెతన తప్పర ఏకై ఏ తప్పర ఏకకది కొచ్చర దోలన ప్రమాణයක් కరైది మే మే ఇహలిన్ పిన్న తరంగే తప్పర ఏకక కియన కాలిది సిద్ధ గల తిన దోలన గాన ఏకై ఎహరాపుతి අපි యాగ సంఖ్యాతే කියන්නේ తత్పరేట దోలన එකක් විදියට తత్పరేట దోలన එකක් විදියට මේ යට තියෙන තරංගය ඔයාලට පේනද මේ దోలන 1යි 2යි తత్పరే කියන කාලය ඇතුළත පුතේ దోలන දෙකක් सिद्ध කරලා තියෙනවා අපි කියනවා මෙයාගේ සංඛ්‍යාතයේ తత్పరేට దోలන දෙකක් කියලා ওই తత్పరేට దోలන කියන කතාව අපි කෙටියෙන් හඳුන්වනවා හර්ට්ස් කියලා එහෙනම් පුතේ मेकिन संख्यातेमें अंतर्जाति भाविता करें हर्ट्स कैपिटल एच सिंपल इजड इतना हर्ट्स एकाक्यान पुते तपरेट दोलन एकाक्यन हर्ट्स देखाक्यान पुते तपरेट दोलन देखाक्यन हर्ट्स दहायाक्यान तत्परेट दोलन दहायाक्यन मेतम संख्यात इतने संख्यात हिमनता आवर्त काले अत्र संबंधता व्यक्तियन वाल संबंधता व्यक्तियन अभी बलोत्ते हैं संख्यात किया आवर्त काली परस्परे हरी हेमनता आवर्त काली के संख्या परस्परे ऐना मेन मे संबंधता मतगति आगो एफ सामान एक अट टी हो मेघम अपड़ की पुलवा टी उक्त करो टी सामनाई एक अट एफ विधिपड़ी अन्न पुलवा मेतम संख्या आवर्त काली संबंध तावे इतने वाले मंकीन तीरण हरने रईट ऐन मे अभी कथा करी संख्यात राशि संबंधी इतने तवत्ते राशि कथा करीर तरंगिक चलित संबंध कतना यह तो वेगे इतकोट सामने में वेगे की अने मुखाद अभी वेगे दी वेगे सामान दुरबिधीम काले इतने मे मेकन समीकरण भावित करेगे गणनीकरण
එතකොට අපි දුර විදියට ගන්නේ කවුද? එතර පුතේ අපි මෙහෙම හිතමුකෝ. ආවර්ත කාලය තුලදී තරංගයක් ගමන් කරන්නේ තරංග ආයාමයට සමාන දුරක්නේ. ආවර්ත කාලයකදී මොකද අපි ආවර්ත කාලය කිව්වේ එක් දෝලනයක් සම්පූර්ණ වීමට ගත වෙන කාලය. අර එක් දෝලනයක් සම්පූර්ණ වීමට ගත වෙන කාලය ආවර්ත කාලය. එච්චර කාලයකදී ගමන් කරන දුර අපි දන්නවා මොකක්ද? තරංගායාමයේ ලැම්ඩා. එහෙනම් අපි දැම්මුත් පුතේ වේගය සමානයි දුර බෙදීම කාලය කියන සමීකරණයට මේ රාශීන් දෙක වේගය සමානයි තරංගායාමයේ බෙදීම ආවර්ත කාලය. එහෙම නැත්නම් ලැම්ඩා බෙදීම t. එතකොට මේ t වෙනුවට පුතේ අපිට දාන්න පුළුවන් 1 බෙදීම f. මොකද අපි දන්නවා ආවර්ත කාලය කියන්නේ සංඛ්‍යාතයේ පරස්පරය. එහෙම දැම්මොත් අපිට මේ සමීකරණයම නැවත හදා ගන්න පුළුවන් v සමානයි f ලැම්ඩා. එහෙම නැත්නම් අපි කියනවා වේගය සමානයි සංඛ්‍යාතයේ වරක් තරංග ආයාමයේ විදියට. ඉතින් මෙන්න මේ කියන සමීකරණ දෙක පුතේ මතකයේ තියාගන්න. මොකද ගණිත ගැටලුවක් ලැබුණොත් ප්‍රශ්න පත්‍රයේ ඔයාලට තරංගයක වේගය සම්බන්ධයෙන් මෙන්න මේ කියන සමීකරණ දෙක තමයි භාවිතයට යොදා ගත යුතු වෙන්නේ. v සමානයි ලැම්ඩා බෙදීම t හෝ v සමානයි f ලැම්ඩා. එතකොට මේ සමීකරණයේ පුතේ විචල්යන් තුනක් තියෙනවා. ඔකෙන් ඕනෑම දෙකක් දැනගන්නකොට ඔයාලට ඉතුරු එක හොයාගැනීමේ හැකියාව තියෙනවා. එතන මේ තමයි යාන්ත්‍රික තරංග හා සම්බන්ධ මූලික සංකල්ප ටික. ඉතින් දැන් ඔයාලා දන්නවා ඇති යාන්ත්‍රික තරංගයක ලක්ෂණ දන්නවා. ඒතර ඒ යාන්ත්‍රික තරංගයක චලිතය හා සම්බන්ධ විච්ඡ භෞතික රාශි ටික දන්නවා. ඒතර මේ සියල්ල ගැන හොඳ දැනුමක් දැන් ඔයාලා ලබාගෙන ඇති කියලා මම හිතනවා. ඊළඟට අපිට කතා කරන්න තියෙන මාතෘකාව තමයි විද්‍යුත් චුම්බක තරංග. ඉතින් විද්‍යුත් චුම්බක තරංග ගත්තාම ඉතාම වැදගත්. මොකද ඔයාලා ඕනෙම මොහොතක මේ තරංගය භාවිතා කරනවා. මොකද පුතේ ඉස්සරහට ඉගෙන ගන්නවා ආලෝකය කියන්නේ මේ විද්‍යුත් චුම්බක තරංගයක් බව. ඉතින් ඒ තරම් මේ විද්‍යුත් චුම්බක තරංග අපි යවට තියෙනවා. එහෙනම් මේ විද්‍යුත් චුම්බක තරංගයක මූලික ලක්ෂණය මේ වෙනකොටත් අපි දන්නවා. මොකක්ද මේ මූලික ලක්ෂණය? විද්‍යුත් චුම්බක තරංග ප්‍රචාරණය වීම සඳහා මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැති බව. හැබැයි පාඩම පටන් ගන්නකොට මම කියපු දෙයක් තමයි තරංගයක් කියන්නේ මාධ්‍යයක් දිගේ හෝ අවකාශයක් දිගේ ගමන් කරන කැළඹීමක්. පැහැදිලිතාවයක් ආව මං හිතන්නේ මුලින්ම මාධ්‍යයක් දිගේ ගමන් කරන කැළඹීමක් නම් තේරෙනවා. මොකද මාධ්‍යයක් දිගේ කැළඹීම ගමන් කරනකොට කම්පණය වුණේ දෝලනය වුණේ මාධ්‍ය අංශු. දැන් ජලයේ දිගේ ජල පෘෂ්ඨයක් දිගේ ජල තරංගයක් ගමන් කරනකොට පුතේ ජල අංශු තමයි කම්පණය වීම සිද්ධ වුණේ ඉහළ පහළට. එතකොට ඒ කම්පණය වීම නිසා කැළඹීම ඇති වෙන බව තේරුණා. හැබැයි විද්‍යුත් චුම්බක තරංග ගමන් කිරීම සඳහා මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා කියනකොට ඔයාලගේ හිතවලට එනවා ඇති, එහෙනම් කොහොමද මේ තරංගය ගමන් කරන්නේ? කවුද කම්පණය වෙන්නේ? කොහොමද මොකක්ද ඇති වෙන කැළඹීම? එහෙනම් ප්‍රශ්නයක් එනවා ඇති. හරි. අනේ ප්‍රශ්න निराකරණය කරලා දෙන්නයි මම මේ හදන්නේ. පුතේ විද්‍යුත් චුම්බක තරංගයක් ගත්තාම විද්‍යුත් චුම්බක තරංගයක් ප්‍රචාරණය වීමේදී කම්පණය වෙන්නේ මාධ්‍ය අංශු නෙවෙයි. කවුද? විද්‍යුත් ශේෂ්ත්‍රයක් සහ චුම්බක ශේෂ්ත්‍රයක්. ඉතින් මෙන්න මේ රූපේ මේ රතු පැහැතුව මම පෙන්නන්නේ විද්‍යුත් ශේෂ්ත්‍රය. මේ නිල් පැහැතුව පෙන්නලා තියෙන්නේ චුම්බක ශේෂ්ත්‍රය. ඊතර පුතේ මේ කියන විද්‍යුත් ශේෂ්ත්‍රයකින් හා චුම්බක ශේෂ්ත්‍රයකින් තමයි විද්‍යුත් චුම්බක තරංගයක් හැදිලා තියෙන්නේ. අර යාන්ත්‍රික තරංගයක් ගමන් කරනකොට මාධ්‍ය අංශු කම්පණය වුණා වෙනුවට පුතේ මෙතනදි සිද්ධ වෙන්නේ විද්‍යුත් ශේෂ්ත්‍රයක් හා චුම්බක ශේෂ්ත්‍රයක් එකිනෙකාට ලම්බකව දෝලණය වීම. එතකොට ඒ විද්‍යුත් ශේෂ්ත්‍රය හා චුම්බක ශේෂ්ත්‍රය එකිනෙකාට ලම්බකයි. ඒ කියන්නේ මේ දෙන්න අතර කෝණීය අංශක 90යි සහ මේ දෙන්නටම ලම්බක වෙච්ච දිශාවට තමයි පුතේ තරංගය ගමන් කරන්නේ. ඉතින් මෙන්න මේක මෙන්න මේ පුංචි වීඩියෝව ඔයාලට මේක හොඳට පැහැදිලි කරලා දෙනවා. පේනවද ඇති නේද? ඔයාලා හිතන්නකෝ මේ නිල් පාටින් චුම්බක ශේෂ්ත්‍රය කියලා දෝලණය වෙනවා. පේනවනේ දෙක ඉහළ පහළ දෝලණය වෙනවා. ඊට ලම්බකව පුතේ කවුද? අන්න දෝලණය වෙනවා විද්‍යුත් ශේෂ්ත්‍රය. ඔයාලට පේන තරංගය මෙහෙම ඉදිරියට ගමන් කරනවා. ඒ දිශා ඒ දෙකටම ලම්බක වෙච්ච දිශාවකට. ඉතින් ඇත්තටම එහෙනම් අවකාශය දිගේ මේ කැළඹීම ගමන් කරනවා. හැබැයි කැළඹීම ඇති කරන්නේ කොහොමද එහෙනම්? මාධ්‍ය අංශුලින් නෙවෙයි පුතේ, විද්‍යුත් ශේෂ්ත්‍රය හා චුම්බක ශේෂ්ත්‍රය එකින් එකට ලම්බකව දෝලණය වීමෙන්. එහෙනම් මේ තමයි විද්‍යුත් චුම්බක තරංගයක ස්වභාවය. ඒතර මේ විද්‍යුත් චුම්බක තරංගයේ මූලික ලක්ෂණ අපි කතා කරොත් පුතේ
මේ බාහිර විද්‍යුත් ශේෂ්ත්‍ර තියෙනවා තව පරිසරයේ බාහිර චුම්බක ශේෂ්ත්‍ර තියෙනවා හැබැයි මේ විද්‍යුත් චුම්බක තරංග වලට ඒ බාහිර විද්‍යුත් ශේෂ්ත්‍ර හෝ බාහිර චුම්බක ශේෂ්ත්‍ර වලින් කිසිම බලපෑමක් නැහැ එහෙම නේද කිසිම බලපෑමක් නැහැ ඒ වගේම ඊළඟ වැදගත් කාරණේ තමයි පුතේ සම්ප්‍රේෂණය සඳහා මාධ්‍යයක් අවශ්‍ය නොවන බව සම්ප්‍රේෂණය සඳහා මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ ඒ වගේම මේ විද්‍යුත් චුම්බක තරංග මාධ්‍යයක් රහිතව ඒ කියන්නේ රික්තයක් රික්තයක් කියන්නේ පුතේ ඝන ද්‍රව වායු කියන කිසිම මාධ්‍යයක් නොමැති හිස් අවකාශයක් අන්නේ රික්තයකදී 3 ගුණ කිරීම 10 8 තප්පරයට මීටර් කියන වේගයකින් ගමන් කිරීමේ හැකියාව තියෙනවා ඒක ඉතා විශාල වේගයක් අන්න එච්චර වේගකින් ගමන් කරනවා ඒතර ආලෝකයත් පුතේ විද්‍යුත් චුම්බක තරංගයක් නිසා මේ විද්‍යුත් චුම්බක තරංගවල වේගය වෙන 3 ගුණ කිරීමේ තුන ගුණ කිරීම 10 8ක් තප්පරයට මීටර කියන වේගය අපි පොදුවේ ආලෝකයේ වේගය කියලා හඳුන්වනවා. ඒතර සියලුම විද්‍යුත් චුම්බක තරංග ගමන් කරන්නේ එකම වේගයකින් ඒ තමයි පුතේ තුන ගුණ කිරීම 10 8ක් තප්පරයට මීටර කියන වේගය. එතකොට මේකේ විද්‍යුත් චුම්බක තරංගයක මූලික ලක්ෂණ දැන් තීරුම් ගත්තාට පස්සේ අපි දැන් කතා කරන්න තියෙන ඊළඟ මාතෘකාව තමයි විද්‍යුත් චුම්බක වර්ණාවලිය. විද්‍යුත් චුම්බක වර්ණාවලිය එතන මොකද්ද මේ විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියන්නේ? එතන වර්ණාවලිය කියන වචනේ අහනකොට පුතේ ඔළුවට ගන්න එපා අර නිකන් දේ දුන්නක පාට පාට තියෙන එහෙම එකක් නෙමෙයි මේ විද්‍යුත් චුම්බක වර්ණාවලිය. මම මෙහෙම එක කියලා දෙන්නම්. විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගැන කතා කරනකොට දැන් ඔයාලා තීරුම් ගන්න ඕනේ පුතේ විද්‍යුත් චුම්බක තරංග ගත්තාම එකක් නෙමෙයි මේ වෙනකොට ලෝකේ හොයාගෙන තියෙන්නේ. එකක් නෙමෙයි. විද්‍යුත් චුම්බක තරංග 7ක් අපි දල වශයෙන් දැනට හොයාගෙන තියෙනවා 7ක්. එතන මේ විද්‍යුත් චුම්බක තරංග සියල්ලම ගමන් කරන්නේ එකම වේගයකින්. එකම වේගයකින්. එහෙනම් එකම වේගයකින් ගමන් කරනකොට මේ කට්ටිය එකින් එකට වෙනස් වෙන්නේ කොහොමද? පුතේ මෙයාලා වෙනස් වෙන්නේ එයාලගේ සංඛ්‍යාත වලින් හරි තරංග ආයාම වලින් හරි. වේගය නියතව තියාගන්න පුතේ අපි වේගය සම්බන්ධ සමීකරණය දන්නවා v සමාන වේගය v සමානයි ලැම්ඩා වරක් සංඛ්‍යාතය නේද f ලැම්ඩා තරංගායාමයේ වරක් සංඛ්‍යාතය එතකොට v නියතව තියාගන්න නම් පුතේ සංඛ්‍යාතය වැඩි වුණොත් තරංගායාමයේ අඩු වෙන්න ඕනේ තරංගායාමයේ වැඩි වුණොත් සංඛ්‍යාතය අඩු වෙන්න ඕනේ එතකොට මේ දෙන්න අඩු වැඩි වෙලා තමයි අර වේගය කියන කෙනා නියතව තියාගෙන ඉන්නේ එතකොට අපි මේ වෙනතුරු ගවේෂණය කරලා තියෙන විද්‍යුත් චුම්බක වරංග වර්ග 7ක් පමණ තියෙනවා මම එක මුලිනුත් කිව්වා පුතේ අපි ඔන්න ඔය කියන විද්‍යුත් චුම්බක තරංග ටික එයාලගේ සංඛ්‍යාතවල ආරෝහණ පිළිවෙලට පෙළ ගැසුව හොත් එයාලගේ සංඛ්‍යාතවල ආරෝහණ පිළිවෙලට පෙළ ගැසුව හොත් ආරෝහණ පිළිවෙල කියන්නේ පුතේ සංඛ්‍යාතයේ අඩුව කියන සංඛ්‍යාතයේ වැඩි එකට පෙළ ගැසුව හොත් අපිට ලැබෙන සටහන තමයි පුතේ අපි විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියලා ඉගෙන ගන්න. එහෙනම් මොකක්ද මේ විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියන්නේ? විද්‍යුත් චුම්බක තරංග ඒවායේ සංඛ්‍යාතවල ආරෝහණ පිළිවෙලට පෙළ ගැස්සූ විට ලැබෙන සටහන අන්න අපි කියන විද්‍යුත් චුම්බක වර්ණාවලිය. එතන මේ පෙන්ලා තියෙන ආන්ගේ කියන විද්‍යුත් චුම්බක වර්ණාවලියේ සටහන. එතකොට පුතේ මෙන්න මේ දිශාවට සංඛ්‍යාතය වැඩි වෙනවා. සංඛ්‍යාතය වැඩි වෙනවා කියන්නේ පුතේ ඒ දිශාවට තරංගායාමයේ අඩු වෙනවා. එහෙනම් මේ කෙළවරේ තමා පුතේ පුතේ වැඩිම සංඛ්‍යාතය කියන්නේ අඩුම තරංගායාමය. මේ පැත්තේ තමයි පුතේ වැඩිම තරංගායාමය කියන්නේ අඩුම සංඛ්‍යාතය. එතකොට මෙහෙම පෙළගස්සපුවාම ඔයාලට එකින් එකට වෙනස් විද්‍යුත් චුම්බක වර්ග 7ක් මෙන්න හඳුන්ලා තියෙනවා. අපි වැඩි පැත්තෙන් දැන් කතා කරමු. සංඛ්‍යාතයේ වැඩිම කෙනා පුතේ ගැමා කිරණ. මතක තියාගන්න ගැමා කිරණ. ඊට වඩා ස්වල්පයක් අඩුයි x කිරණ. ඊළ සංකේතයේ අඩුයි පාරජම්බුල කිරණ ඊට වඩා අඩුයි ආලෝකයේ හෙවත් දෘශ්‍ය ආලෝකය මේක ඉතා වැදගත් පුතේ දෘශ්‍ය ආලෝකයේ කොටස හේතුව දෘශ්‍ය ආලෝකය තමයි විද්‍යුත් චුම්බක තරංග 7න් අපිට පේන එකම විද්‍යුත් චුම්බක තරංගය මේ අනිකුත් විද්‍යුත් චුම්බක වර්ග තරංග 6ම අපිට පේන්නේ නැහැ පුතේ ඊට පස්සේ දෘශ්‍ය ආලෝකයට වඩා සංකේතයේ අඩු වෙනවා අදෝරක්ත තරංග ඊටත් වඩා අඩු වෙනවා පුතේ සුද්ද්‍ර තරංග ඊටත් වඩා අඩු වෙනවා මොකක්ද රේඩියෝ තරංග දැන් මේ විද්‍යුත් චුම්බක වර්ණාවලිය නිරීක්ෂණය කරන ඔයාලට තේරෙනවා සංඛ්‍යාතයේ අධිකම තරංග වර්ගය ගැමා වෙනකොට සංඛ්‍යාතයේ අඩුම වෙන කෙනා වෙන්නේ රේඩියෝ තරංග බව. ඉතින් මේ සාමාන්‍ය පෙළ විෂය නිර්දේශයේදී මේ එක් එක් තරංගයේ ප්‍රයෝජන ගැන ඔයාලට වෙන වෙනම කතා කරන්න තියෙනවා. ඉතින් මම ඒක විස්තර කිරීම මෙන්න මේ විදිහට ආරම්භ කරනවා
අපි ඉස්සරලාම පටන් ගමු පුතේ ගැමා කිරණ වලින්. ඒතර ගැමා කිරණ තමයි සංඛ්‍යාතය අධිකතම විද්‍යුත් චුම්බක තරංගය. ඒතර පුතේ සංඛ්‍යාතය අධිකයි කියන්නේ විද්‍යුත් චුම්බක තරංගයේ ශක්තියත් ඉතාම අධිකයි. ඒ කියන්නේ ශක්තිය අධිකම තරංග වර්ගය වෙන්නේ මේ කියන ගැමා කිරණ. ඒතර ගැමා කිරණ වල සංඛ්‍යාතය වැඩි කියන්නේ පුතේ තරංග ආයාමයේ අඩුයි කියන එක. එහෙනම් අඩුම තරංග ආයාමයේ තියෙන්නේ මේ කියන විදිහට ගැමා කිරණ වලට. මෙයාගේ ශක්තිය කොච්චර අධිකද කියනවා නම් මෙයාට පුළුවන් පුතේ ඝන වානීය තහඩු කොන්ක්‍රීට් ආදී පවා විනිවිද යෑමේ හැකියාවක් මේ ගැමා කිරණ වලට තියෙනවා. සාමාන්‍ය විකිරණශීලී මූලද්‍රව්‍ය කියලා මූලද්‍රව්‍ය කොට්ටාසයක් තියෙනවා. මෙන්න මේ කියන මූලද්‍රව්‍ය වලින් තමයි පුතේ ගැමා කිරණ නිපදවීම සිද්ධ කරන්නේ. මේ අධික ශක්තිය නිසා මේ අධික විනිවිද යෑමේ හැකියාව නිසා පුතේ ගැමා කිරණ ඉතාම හානිදායකයි. මේ ගැමා කිරණ වලට පුළුවන් ජීවි සෛල විනාශ කරන්න. ඒ කියන්නේ වලට තේරෙන ඇති ජීවීන් වෙන අප මේ ගැමා කිරණ වලට විවෘත වීම, निराවරණය වීම ඉතරම්ම හොඳ වෙන්නේ නැහැ. මොකද අපේ ජීවි සෛල විනාශ වීමේ කිරීමේ හැකියාවක් මෙන්න මේ ගැමා කිරණ වලට තියෙනවා. ඉතින් මේ ගැමා කිරණ වල ශක්තිය අධික වීම මේ ජීවි සෛල විනාශ කිරීමේ හැකියාව අපි ප්‍රයෝජනට ගන්නවා. කොහොමද අපි මේක ප්‍රයෝජනට ගන්නෙ? අන්න කතා කරමු. එකක් තමයි පිළිකා සෛල විනාශ කිරීමට වෛද්‍ය විද්‍යාවේදී භාවිත කරන මේ පළවෙනි රූප සරණෙන් මම ඒක තමයි පෙන්නන්නේ. එතකොට පුතේ පිළිකා සෛලයක් කියන්නේ අපේ ජීවි දේහයේ තියෙන ජීවි සෛලයක්. හැබැයි ඒක විකෘති තත්ත්වයට පත්වෙච්ච සෛලයක්. ඒ කියන්නේ අපිට අවශ්‍ය කාර්ය කරලා දෙන්නේ නැහැ. ඉතින් මේ විකෘති සෛලය විනාශ කිරීමට අපි ගැමා කිරණ භාවිත කරනවා. එහෙනම් පිළිකා සෛල විනාශ කිරීම සඳහා වෛද්‍ය විද්‍යාවේදී භාවිත කරනවා. ඒ විතරක් නෙවෙයි මම දෙවෙනි රූපයෙන් පෙන්නනවා. සමනින් ඔයාලා දන්නවා මේ ආහාර නරක් වීමට ප්‍රධාන හේතුව පුතේ සුදු ජීවීන්. එතන සුදු ජීවීන් කියන්නේ ජීවි සෛලනේ. එතකොට අපිට පුළුවන් ගැමා කිරණ භාවිත කරලා මේ ආහාරවල අඩංගු අහිතකර සුදු ජීවීන් විනාශ කිරීමේ කාර්යය සිද්ධ කරන්න. එහෙනම් ආහාරවල සුදු ජීවීන් විනාශ කිරීමටත් පුතේ අපි ගැමා කිරණ භාවිත කරනවා. ඒ වගේම තුන්වෙනි රූපේ මම පෙන්නුවා පුතේ ඔයාලට ශල්‍ය වෛද්‍ය විද්‍යාවේදී එහෙම නැත්නම් ඔයාලා දන්නවා සත්කම් කිරීමේදී අපි භාවිත කරනවා ශල්‍ය වෛද්‍ය උපකරණ. ඉතින් මේ සත් පිහි නැත්නම් මේ සත් උපකරණ ඉතාම පිරිසුදු වෙන්න ඕනේ, ජීවයින් රහිත වෙන්න ඕනේ. ඒ නිසා ඒ සත් පිහි වල ඉන්න සුද්ධ ජීවීන් විනාශ කිරීම අපි කියනවා ජීවාණු හරණය කිරීම කියලා. අන්නේ ජීවාණු හරණය කිරීමට අපි ගැමා කිරණ යොදා ගැනීම සිද්ධ කරනවා. ඉතින් මේ තමයි ගැමා කිරණ වල අපිට තියෙන ප්‍රයෝජන. අපි ඊළඟ කතා කරමු ගැමා කිරණ වලට වඩා සංඛ්‍යාතය අඩුවන විද්‍යුත් චුම්බක තරංගයේ X කිරණ. එතන X කිරණ අපි අහලා තියෙනවා නේ පුතේ? මොකද අපි බොහෝ වෙලාවට ඔයාලට මම හිතන්නේ මේ අත්දැකීම ඇති. හුඟක් අය X කිරණ ඡායාරූපය අරන් ඇති ඔයාලා මම හිතන රෝහලකදී. එහෙනම් මේ ගැන දන්නවා. අපි ටිකක් කතා කරමු X කිරණ ගැන. X කිරණ ගත්තාම ඔයාලා දන්නවා මේ X කිරණ ගැමා කිරණ වලට වඩා සංඛ්‍යාතය අඩුයි. ගැමා කිරණ වල සංඛ්‍යාතය අඩුයි කියන්නේ පුතේ එයාගේ ශක්තියත් ගැමා කිරණ වලට අඩුයි. ඉතින් මෙයාට අර ගැමා කිරණ තරම් පුතේ ඝන දේවල් විනිවිද යෑමේ හැකියාව නැහැ. හැබැයි මුදු දේවල් හරහා විනිවිද යෑමේ හැකියාව මෙයාට තියෙනවා. ඉතින් ওই ලක්ෂණ අපි භාවිත කරනවා වෛද්‍ය විද්‍යාවේදී අපේ සිරුරේ අභ්‍යන්තර අවයවවල X කිරණ ඡායාරූප ගන්න. මේ බලන්න. එතකොට මේ විදිහට වෛද්‍යවරු අභ්‍යන්තර අවයවවල X කිරණ ඡායාරූප ගැනීමට මේ X කිරණ භාවිත කරනවා. වෛද්‍ය විද්‍යාවේදී පමණක් නෙවෙයි. ඔයාලා ගුවන් තොටුපළේදී විදේශගත වීමක් සිද්ධ වෙනවා නම් ඔයාලාගේ ගමන් මළු විවෘත නොකර පරීක්ෂා කිරීමට අන්න භාවිත කරන මොකක්ද X කිරණ. මේ රූපයෙන් පෙන්වන්නේ ආන් එහෙම ගමන් මල්ලක් ඇතුලේ තියෙන උපකරණ X කිරණ ඡායාරූප ඇසුරෙන් නිරීක්ෂණය කරනකොට අපිට දකින්න ලැබෙන ආකාරය. ඉතින් ඒක ඉතාම වැදගත්. ඒ වගේම මේ විදිහට මේ පළවෙනි උඩ රූපයෙන් පෙන්වන විදිහට මේ X කිරණ ගුවන් තොටුපළේදී භාවිත කරනවා පුද්ගලයන්ගේ සිරුරේ සංවාගන යන මොන හරි උපකරණ තියෙනවා නම් ඒ දේවල් නිරීක්ෂණය කරන්න මේ විදිහ අපි භාවිත කිරීම සිද්ධ කරනවා. ඒතර මේවා ඉතාම වැදගත් ප්‍රයෝජන. ඒ විතරක් නෙමෙයි මේ අවසාන රූපේ මම පෙන්වන්න වැඩි මොකක්ද මේ පෙන්වන්නේ? මේ පෙන්වන්නේ බහලුමක කොටසක්. බහලුමක් කියන්නේ පුතේ කන්ටේනර්. ඒතර වරායේ තියෙන මේ බහලුමක් ඇතුලේ මෝටර රථයක් ගෙනෙන අවස්ථාවක් තමයි මේ තියෙන්නේ. එතකොට මේ බහලුම විවෘත කරන්නේ නැතුව
බහලුම ඇතුළට බලා ගන්න අපි භාවිතා කරන x කිරණ. එහෙනම් මේ මේකෙන් x කිරණ අපිට ඉතා වැදගත් වෙනවා ගුවන් තොටුපළවලදී මගින්ගේ ගමන් මළු විවෘතන කර පරීක්ෂා කිරීමටත් වරායවනි ස්ථායනවලදී බහලුම් විවෘතන කර පරීක්ෂා කිරීමටත් මේ x කිරණ අපිට ඉතාම වැදගත් වෙන බව තේරෙන්න ඕනි. ඊළඟට අපි කතා කරමු අපිට කතා කරන්න තියෙන ඊළඟ විද්‍යුත් චුම්බක තරංගයේ පුතේ පාරජම්බුල කිරණ. එහෙම නැත්නම් අල්ට්‍රාවයලට් රේඩියේෂන් අපි කෙටියෙන් කියනවා UV කිරණ. එතන මේ නම හැදුනේ කොහොමද? පාරජම්බුල. මේ පාර කියන කතාවේ තේරුම නම් ඉහළ කියන එක ජම්බුල කියන්නේ පුතේ දම් පාටට සිංහලෙන්. එතන ඉංග්‍රීසියෙනුත් මේ අල්ට්‍රාවයලට් කියන ඔය තේරුමයි. එතකොට කොහොමද මේ නම හැදෙන්නේ? ඔයාලා දන්නවා මේ දෘශ්‍ය ආලෝකය අපි ඉස්සරහට ඉගෙන ගන්න අපිට පේන ආලෝකය වර්ණ හතකින් හැදිලා තියෙන්නේ. ඒ වර්ණ හතේ මෙමෙ කෙළවරම තියෙන්නේ මම පෙන්වන්නේ කවුද? මේල දම් වර්ණය. ඒ දම් වර්ණයට උඩින් තමයි පුතේ කවුද මේ තියෙන්නේ? අන්න පාරජම්බුල කිරණ. එහෙනම් කවුද මේ පාරජම්බුල කිරණ කියන්නේ? දෘශ්‍ය ආලෝකයේ දම් වර්ණයට ඉහළ සංඛ්‍යාතයක් තියෙන විද්‍යුත් චුම්බක තරංගාකාරය අපි කියන පාරජම්බුල කිරණ විදියට. ඔය නම ආවේ එහෙමයි. එතන මේ පාරජම්බුල කිරණ ගැන කතා කරනකොට මතක තියාගත යුතු කාරණේ තමයි පුතේ මේ හිරු එළියේ මේ පාරජම්බුල කිරණ අඩංගුයි. හිරු එළියේ මේ පාරජම්බුල කිරණ තියෙනවා. එතකොට පාරජම්බුල කිරණට මද වශයෙන් නිරාවරණය වීම මං කියන සුළුවෙන් ඉතාම හොඳයි අපිට. ඇයි? විටමින් D නිෂ්පාදනය සිද්ධ වෙනවා. ඒ නිසා තමයි අපි කියන්නේ අර උදේ 8ට වැටෙන 8ට කලින් වැටෙන අවුවේ ඉන්න ඒක හොඳයි. හැබැයි අපි කියන්නේ මධ්‍යහනේ වෙලාවදී වැටෙන අවුවේ ඉන්න කියලා. ඒකට හේතුව ඒ වෙලාවේ අධික ලෙස පාරජම්බුල කිරණ අඩංගු වෙනවා සූර්යාලෝකයේ. අධික ලෙස අඩංගු වුණොත් නම් පුතේ අන්න ඒක වැදගත් ඒක හේතුවක් වෙන මම මේ පෙන්නලා තියෙන මේ ඇසේ සුද ඇතිවීමට පේනවනේ. ඒ වගේම හැමේ පිළිකා. මේ බලන්න මේ රූප සටහන වලින් මම පෙන්නලා තියෙනවා. මේ වගේ තත්ත්වෙන් එනවා පාරජම්බුල කිරණට වැඩි වශයෙන් නිරාවරණය වීම. එතන පාරජම්බුල කිරණත් අපේ ඇහැට පේන්නේ නැහැ පුතේ. හැබැයි ඔය මීමැස්සෝගේ කෘමීන්ට මේක පේනවා. ඊළඟට භාවිතා අපි කතා කරුත් මෙයාගේ භාවිත එහෙම නැත්නම් මෙයාගේ ප්‍රයෝජන. අපි භාවිතා කරනවා මේ රෝහල වල විස බීජ නාශනයේ. දැන් මේ පේන රෝහලක ඇතුළත මේ දල්වා තියෙන මේ පාරජම්බුල කිරණ නිකුත් කරන ලාම්පුවක්. එතකොට මේ ඇත්තටම පාරජම්බුල කිරණ අපිට පේනවාද? පේන්නේ නැහැ. මේ කිරණ මේ අර දම් පාටට හුරු වර්ණය. ඊට උඩින් තියෙන අනිවාර්යෙන්ම පාරජම්බුල කිරණ අපිට ඒක පේන්නේ නැහැ. ඉතින් මේ පාරජම්බුල කිරණ නිකුත් කරන ලාම්පුවක් තමයි මේ දල්වලා තියෙන්නේ පුතේ. ඉතින් ඒනම් අපිට පුළුවන් රෝහල වල විස බීජ විනාශ කිරීමේ කාර්යය සිද්ධ කරන්න. ඒ විතරක් නෙවෙයි, තව අපි භාවිතා කරන විශේෂ අවස්ථාවක් තමයි මේ පාරජම්බුල කිරණ වැටුනහම පුතේ දිලිසෙන රසායනික සංයෝග තියෙනවා. ඒතර රසායනික සංයෝග දිලිසෙන්නේ පාරජම්බුල කිරණ වැටුනහම විතරයි. ওই සිද්ධිය භාවිතා කරනවා මුදල් නෝට්ටු වගේ දේවල් හදනකොට. කොහොමද? මුදල් නෝට්ටු හදනකොට පුතේ අපි මුදල් නෝට්ටුවේ ඇතුළත රහස් සංකේතයක් ඇතුල් කරනවා. ඒ රහස් සංකේතය හදන්න නැත්නම් අඳින්න අපි භාවිතා කරන්නේ ආන් අර කියපු රසායන වර්ගය. රසායන ද්‍රව්‍ය වර්ගය කවුද? පාරජම්බුල කිරණ වැටුනහම දිලිසෙන. එතකොට අපිට සාමාන්‍ය වෙලාවට සාමාන්‍ය ආලෝකයෙන් මේවා දකින්න බෑ. හැබැයි පාරජම්බුල කිරණට ඇල්ලුවොත් එහෙම අර මුදල් නෝට්ටුවේ ඇතුළත තියෙන රහස්‍ය සංකේතය දිලිසිලා පේනවා. මේක භාවිතා කරනවා පුතේ බැංකු වගේ මූල්‍ය ආයතනවල ව්‍යාජ මුදල් නෝට්ටු හඳුනගන්න මේක භාවිතා කරනවා. දැකලාදී මෙන්න මේ වගේ උපකරණයකට මුදල් නෝට්ටු දාලා යාලා අර දිලිසෙන රහස් සංකේතය තියෙනවද කියලා බලනවා. නේ? ඉතින් මේ සංසිද්ධිතාව වැදගත්. මෙතනදී විතරක් නෙවෙයි මේක භාවිතා කරනවා රෙදි සෝදන කුඩු නිෂ්පාදනය කිරීමේදී. දැන් ඔයාලා අහලා ති මේ බොහෝ වෙලාවට අපි මේ ශාලක රෙදි සෝදන කුඩු වර්ග දාපුවාම දිලිසෙන සුදක් එනවා කියලා තමයි අපිට වෙලෙන් දැන්නේ වලත් ඇහෙන්නේ. ඇත්තටම පොඩි දිලිසීමක් තියෙනවා. ඇයි? මොකද මේ කරන්නේ රෙදි සෝදන කුඩු වලට අර පාරජම්බෝල කිරණ වැටුනහම දිලිසෙන රසායන ද්‍රව්‍ය ටිකක් මිශ්‍ර කරනවා. ඉතින් මේ රෙදි සෝදන කුඩු වලින් අපි දැන් හොදපුවාම අපේ රෙදි වලට අර රසායන ද්‍රව්‍ය ටිකක් උරා ගැනීම සිද්ධ වෙනවා. දැන් අපි අවුවේ මේ ඇඳුම වනලා තියෙනකොට නැත්තම් අපි ඇඳගෙන යනකොට අවුවේ හිරු එළියේ තියෙන පාරජම්බුල කිරණ වැටිලා අපේ රෙදි වලට උරාගෙන තියෙන රසායනික ද්‍රව්‍ය දිලිසෙන්න ගන්නවා. අන්න ටිකක් සුදු පාටට
දිලිසලා පේන්න ගන්නවා. ඉතින් මේවා හුඟාක් වෙලාවට මේ පාරජම්බුල කිරණේ ප්‍රයෝජන. මේ තමයි පාරජම්බුල කිරණ. ඊළඟට අපිට කතා කරන්න දෙන විද්‍යුත් චුම්බක තරංගාකාරය තමයි දෘශ්‍ය ආලෝකය. ඉතාම වැදගත්නේ. අපිට ඉතාම වැදගත් කෙනා තමයි දෘශ්‍ය ආලෝකය. ඇයි? නමින්ම තේරෙනවා දෘශ්‍ය පෙනෙනවා බව. මම කලින්ම කිව්වා මේ විද්‍යුත් චුම්බක වර්ණාවලිය දින තරංග හතෙන් පුතේ තරංග හයක්ම අපේ ඇහැට පේන්නේ නැහැ. මිනිසාගේ ඇසට සංවේදී නැහැ. පේන එකම විද්‍යුත් චුම්බක තරංගය තමයි දෘශ්‍ය ආලෝක. අපිට මේ පේන සුදු ආලෝකය දෘශ්‍ය ආලෝකයේ සුදු පාටනේ පේන්නේ. හැබැයි පුතේ මේ දෘශ්‍ය ආලෝකය ගත්තාම ඒ දෘශ්‍ය ආලෝකයට අයිති වන තරංගායාම පරාසයක් තියෙනවා. නැනෝමීටර් 400 ඉඳන් නැනෝමීටර් 490 දක්වා වූ තරංගායාම පරාසය අයිති වෙන්නේ කොහොටද? දෘශ්‍ය ආලෝකයට. ඒ කියන්නේ දෘශ්‍ය ආලෝකය එක් වර්ණයකින් නෙවෙයි හැදිලා තියෙන්නේ. මේ සුදු වර්ණේ වුණාට පුතේ මේක වර්ණ හතක මිශ්‍රණයක්. හරි? ඒ වර්ණ ඒ දෘශ්‍ය ආලෝකය මේ වර්ණ හතර විභේදනය කරලා තමයි මම මේ පෙන්නලා තියෙන්නේ. අපි මේක පුංචි කාලේ කරලා තියෙනවා. ඔයාලා දන්නවා සුදු ආලෝකයේ ප්‍රශ්නය තුල යව් විට එයාගේ අඩංගු වර්ණ හත බවට වෙන් වෙනවා. එතකොට රතු, තැඹිලි, කහ, කොළ, නිල් එහෙම නේද? ඉන්ඩිගෝ, දම් විදියට මේ වර්ණ අපිට වෙන් කර ගැනීම හැකියාව තියෙනවා. එතන පේනවා ඇති දැන් මේ පැත්තේන ගැමා කිරණ, X කිරණ, අල්ට්‍රා වයලට් නැත්තම් අපි කියන පාරිජම්බුල කිරණ. එතකොට මේ දෘශ්‍ය ආලෝකයේ බලන්න මෙන්න මේ පැත්ත තමයි සංඛ්‍යාතයේ වැඩිම පැත්ත. ඒ කියන්නේ දෘශ්‍ය ආලෝකයේ සංඛ්‍යාතයේ වැඩිම වර්ණය තමයි දම්. හරි? ඒ වගේම සංඛ්‍යාතයේ අඩුම වර්ණය තමයි කවුද පුතේ? රතු. සංඛ්‍යාතයේ අඩුම කියන්නේ පුතේ තරංගායාමයේ වැඩිම. ඒ කියන්නේ තරංගායාමයේ වැඩිම වෙන්නේ දෘශ්‍ය ආලෝකයේ කාටද? මේ කියන රතු වර්ණයට. තේරෙනවා නේද? ඉතින් ඒ ටික මතක තියාගන්න. මේ තමයි දෘශ්‍ය ආලෝකය. එතන මේ දෘශ්‍ය ආලෝක අපිට ප්‍රයෝජනවත්ද? ඔව්. අපිට පෙනීම සඳහා වැදගත් වෙන්නේ දෘශ්‍ය ආලෝකය. ඉතින් අපිට නිරෝගී හැක් තිබ්බත් වැඩක් නැහැ පුතේ. ආලෝකේ නැත්තම් පේන්නේ නැහැ. එහෙනම් පෙනීම සඳහා වැදගත් වෙනවා. අපි විවිධ සැරසිරි වලට භාවිතා කරනවා. තොරතුරු සංනිවේදනයේට භාවිතා කරනවා. නේ? ප්‍රභා සංශ්ලේෂණයට දෘශ්‍ය ආලෝකය වැදගත් වෙනවා. ඉතින් ඒ විදිහට දෘශ්‍ය ආලෝකයේ අති මහත් වූ ප්‍රයෝජන ප්‍රමාණයක් අපිට තියෙනවා. මේ තමයි දෘශ්‍ය ආලෝකය. දෘශ්‍ය ආලෝකයට පස්සේ පුතේ සංඛ්‍යාතයේ අඩු වෙන විද්‍යුත් චුම්බක තරංගාකාරය තමයි අදෝ රක්ත කිරණ. මේකේ නම හැදෙන හැටි තේරෙන්න ඕනේ. අදෝ කියන්නේ පහළ, රක්ත කියන්නේ රතු. අර වගේමයි පුතේ, අර පාරජම්බෝල කිරණ වල නම හැදුනා වගේමයි දෘශ්‍ය වර්ණාවලියේ, ඒ කියන්නේ විද්‍යුත් චුම්බක වර්ණාවලියේ දෘශ්‍ය ආලෝකයේ අඩංගු කලාපයේ රතු පාට තියෙනවනේ. රතු පාටට පහළින්, ඒ කියන්නේ රතු පාටට වඩා අඩු සංඛ්‍යාතයක් තියෙන මේ පැත්තේ තියෙන විද්‍යුත් චුම්බක තරංග. අන්න එයාලට අපි කියනවා අදෝ රක්ත කිරණ. එහෙනම් කවුද මේ අදෝ රක්ත කිරණ කියන්නේ? දෘශ්‍ය ආලෝකයේ රතු වර්ණයට වඩා අඩු සංඛ්‍යාතයක් ඇති විද්‍යුත් චුම්බක තරංග වලට අපි කියනවා අදෝ රක්ත කිරණ. පුතේ මේවට තාප විකිරණ නැත්නම් තාපජ තරංග කියලා කියනවා. ඇයි? හේතුව මේ අදෝ රක්ත කිරණ අපේ සිරුරේ ගැටුනහම අපිට පොඩි උණුසුමක් දැනෙනවා. ආන් ඒ උණුසුම දැනීම නිසා අපි මේවට කියනවා තාපජ තරංග නැත්නම් තාප විකිරණ. මතක තියාගත යුතු කාරණේ තමයි රත් වූ සෑම වස්තුවකින්ම අදෝ රක්ත කිරණ පිටවන බව. එහෙනම් අපගේ ශරීරත් කිසියම් ප්‍රමාණයක රත් වූ වස්තුන්. ඔයාලා දන්නා බාහිර පරිසරයටත් වඩා පුතේ අපේ සිරුර තුළ උෂ්ණත්වය වැඩි. එහෙනම් අපිත් රත් වෙච්ච වස්තුවක් හා සමානයි. එහෙනම් අපේ සිරුරනුත් පුතේ මේ අදෝ රක්ත තරංග පිටවෙනවා. හැබැයි අපිට මේක දකින්න පුළුවන්ද? බෑ. අපිට දකින්න බෑ. මොකද අපේ ඇස සංවේදී නෑ. හැබැයි අදෝ රක්ත කිරණ සංවේදී වන නිරීක්ෂණය කරන්න පුළුවන් කැමරා. අපි වට කියන අදෝ රක්ත කැමරා, එහෙම නැත්නම් අදෝ රක්ත දෙනිති වගේ දේවල් හදලා තියෙනවා. ආන්ගේ අදෝ රක්ත දෙනිති අදෝ රක්ත කැමරා භාවිතා කරලා පුතේ අපිට පුළුවන් රාත්‍රී කාලයේදී මිනිසුන්ගේ හැසිරීම, සතුන්ගේ හැසිරීම නිරීක්ෂණය කරන්න. මේ පළවෙනි රූප සරණෙන් පෙන්වන්නේ අදෝ රක්ත කැමරාවක් ආධාරයෙන් නැත්නම් අදෝ රක්ත දෙනිතියක් ආධාරයෙන් ගත්ත රූප මේ ඡායා රූපයක් තමයි මේ තියෙන්නේ. බලන්න රාත්‍රී කාලයේදී අර අදෝ රක්ත කිරණ පේනවා අපිට. එයාගේ මේ තුවිනි දෙවෙනි රූප සරණයෙන් පෙන්වන්න ඔයාලට මොකක්ද? අදෝරක්ත කැමරාවක්. එතන මේ ඉදිරිපස ඉන්න පුජ්‍යලයාව අදෝරක්ත කැමරාවට පේන්නේ මේ විදිහට. ඒ නිසා අඳුරේ දුනත් අපිට මෙයාලව පේනවා. තුවිනි රූපයෙන් පෙන්වන්න පුතේ අදෝරක්ත දෙනිතියකින් බලනකොට රාත්‍රී කාලයේදී සුනකෙක් දිස්සන විදියෙම පේනවනේ. මේ විදිහට අපිට රාත්‍රී කාලයේදී නිරීක්ෂණය කිරීමේ හැකියාව තියෙනවා. මේ කියන අදෝරක්ත දෙනිති සහ අදෝරක්ත කැමරා භාවිතා කරලා. ඉතින් ඒ තමයි වැදගත්. ඒ විතරක් නෙවෙයි
අපි දුරස්ථ පාලක භාවිතා කරනවා මේ රූපවාහිනී යන්ත්‍ර වලට සංඥා යැවීමට. ඉතින් පුතේ මතක තියාගන්න මේ දුරස්ථ පාලක වල ඉඳන් රූපවාහිනී දක්වා යන්නේ කවුද මේ කියන අදෝරක්ත තරංග බව. එනිසා මෙන්න මේ විදිහට අදෝරක්ත තරංග වල විශාල ප්‍රයෝජන රාශියක් අපිට තියෙන බව මම හිතන්නේ දැන් ඔයාලට පැහැදිලි ඇති. ඊළඟට මම කතා කරනවා සුද්ධ තරංග. එතන සුද්ධ තරංග ගත්තාම අදෝරක්ත තරංග වලට වඩා සංඛ්‍යාතය අඩුයි පුතේ. එතකොට අපි බොහෝ වෙලාවට රේඩාර් පද්ධති, ජංගම දුරකථන, සුද්ධ තරංග උඳුන් අපි කියන්නේ මයික්‍රෝවේව් ඔවන් කියලා ආන් ඒ දේවල් වල මේක භාවිතා කරනවා. හැබැයි මතක තබා ගත යුතු කාරණේ තමයි පුතේ මේවා මෙම තරංග අපිට අහිතකරයි. ඒ නිසා මේ සුද්ධ තරංග උඳුන් වලින් ආහාර පිස ගැනීමේදී අපි මේවා ආසන්නයේ රැඳී සිටීම ඒ තරම්ම හිතකර වෙන්නේ නැහැ. එතකොට මම කිව්වා මෙයාගේ ප්‍රයෝජන ගැන කතා කරනකොට තව මෙයා රෙඩාර් පද්ධතිය වල භාවිතා කරනවා. අපි එතකොට ওই වරාය එහෙම නැත්නම් ගුවන් තොටුපළ නැව්වල ගුවන් යානාවල පුතේ රෙඩාර් පද්ධතිය තියෙනවා. එතන මේ රෙඩාර් තිරය මේ බලන්න රෙඩාර් තිරය මේ විදිහට තමයි දිස් වෙන්නේ අපිට. එතන අපි ඉන්න ස්ථානයේ මැද විදිහටත් අපි අවට ඉන්න දේවල් මේ විදිහට තනින් තන පෙන්වනවා. ඉතින් ගාන් මේ වගේ රෙඩාර් පද්ධතිය වැඩ කරන්නේ පුතේ මේ කියන සුද්ධ තරංග වලින්. ඒ විතරක් නෙමෙයි මේ ජංගම දුරකථන වලට සංඥා ලැබෙන්නෙත් පුතේ බොහෝ වෙලාවට සුද්ධ තරංග විදිහට. දැන් එහෙනම් තේරෙනවා ඇති නේද ජංගම දුරකථන අධික ලෙස භාවිතා කිරීම ඉතාම අහිතකර බව. මෙන්න මේ කියන කාරණා නිසා තමයි එහෙම අපි කියන්නේ. මම හිතන්නේ ඒව ගැනත් හොඳ අවබෝධයක් ඔයාලට ලැබෙනවා ඇති. ඔය තමයි පුතේ සුද්ධ තරංග. අපි කතා කරමු පාඩුවේ අවසාන කොටස අද. ඒ වගේම අවසාන විද්‍යුත් චුම්බක තරංග ආකාරය. ඒ තමයි පුතේ කවුද? ගුවන් විදුලි තරංග. හරි. එතන ගුවන් විදුලි තරංග ගත්තාම අපි දන්නවා සංඛ්‍යාතයේ අඩුම විද්‍යුත් චුම්බක තරංග. සංඛ්‍යාතයේ අඩුයි කියන්නේ පුතේ තරංගායාම නම් අධිකතම විද්‍යුත් චුම්බක තරංග ආකාරය තමයි මේ කියන ගුවන් විදුලි තරංග. ගුවන් විදුලි තරංග ගත්තහම පුතේ ගුවන් විදුලි තරංග නිපදවා ගැනීම සිද්ධ කරන උපකරණයට අපි කියන්නේ ගුවන් විදුලි තරංග දෝලක. ගුවන් විදුලි තරංග දෝලකයකින් ගුවන් විදුලි තරංග නිපදවුවාම අපි ඒවා බෙදා හැරීම සම්ප්‍රේෂණය කිරීමට ඇන්ටනා භාවිතා කරනවා. ඒ වගේම ඒ තොරතුරු නැවත ලබා ගන්න. දැන් මේ බලන්න මෙතන මේ ඇන්ටනාවක් අර ගුවන් විදුලි තරංගයේ ඒ ඇන්ටනාව මගින් සම්ප්‍රේෂණය කරලා මේ ගුවන් විදුලියේ තියෙන ඇන්ටනාව මගින් ආදානය කරනවා. ආදානය කරනවා කියන පුතේ ලබා ගැනීම සිද්ධ කරනවා. එහෙම නේද? එහෙනම් මේ තමයි ගුවන් විදුලි තරංග බෙදා හැරීම සිද්ධ වෙන ආකාරය. තරංග ආයාමයේ ගොඩාක් අධිකයි පුතේ ගුවන් විදුලි තරංගවල. තරංග ආයාමයේ වැඩි කියන්නේ එයාට ගොඩාක් දුරට ගමන් කරන්න පුළුවන්. ගොඩාක් දුරට ගමන් කරන්න පුළුවන් නිසා පුතේ අපි මෙයා භාවිතා කරන්නේ දුරස්ථ සන්නිවේදනයට. දුරස්ථ සන්නිවේදනයට. ඒ නිසා අපි අභ්‍යවකාශ යානාවලට නේද ගුවන් යාන අතර මේ සියල්ලන් අතරම සංනිවේදන කටයුතු සිද්ධ කරන්නේ මේ කියන ගුවන් විදුලි තරංග භාවිතා කරලා. ඉතින් මේ තමයි විද්‍යුත් චුම්බක වර්ණාවලිය අඩංගු ප්‍රධාන තරංග ආකාර 7 සහ එයාලගේ ප්‍රයෝජන. ඉතින් මම හිතනවා මේ කොටස අවසාන වෙනකොට ඔයාලට දැන් තරංගයක් කියන්නේ මොකක්ද, ප්‍රධාන තරංග ආකාර 2 සහ ඒ වගේ ප්‍රයෝජන ගැන අවබෝධයක් ලැබිලා තියෙන බව. ඉතින් පුතේ අදර නියමිත කොටස වන්නේ මෙපමණයි. ඒ වගේම මෙම පාඩමේ දෙවැනි කොටස තරංග හා ඒවායේදී දෙක විදියට ඔබ අතට ඉදිරි දිනේ පත් වෙනවා. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන්.